ලක්ෂාන්.com YouTube channel එකට අදත් ඔයාව වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා. අද මම වීඩියෝ එකෙන් අරන් ආවේ WhatsApp එකට අලුතෙන් එක් වුණ WhatsApp community විශේෂාංගය පිළිබඳව. මෙම community update එක විශේෂ වෙන්නේ WhatsApp group සඳහා. දැන් ඔයා හිතන්න ඔයා admin ඉන්න group 3ක් ඔයාගේ WhatsApp එකේ තියෙනවා. එම group එකක සමාජිකයින් 20 ගානේ සමාජිකයින් group 3ෙම 60 දෙනෙක් ඉන්නවා. දැන් ඔයාට පණිවිඩයක් යවන්න ඕනේ මේ group 3ටම. ඔයා සාමාන්‍යයෙන් නම් කරන්නේ මෙම සමාජිකයින් 20 ගාන ඉන්න group 3ෙම සමාජිකයින් 60 දෙනාට එම group වලට වෙන වෙනම ගිහින් message එක යවන එක. ඉතින් ඔයාට WhatsApp එකේ community එකක් නිර්මාණය කරලා එම group 3 මෙම WhatsApp එකේ community එකට සම්බන්ධ කරලා ඔයා community එකෙන් යවන message එක එම group 3 සමාජිකයින් 60 දෙනාටම වෙන වෙනම යවන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඔයා නරබලා ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් විතරක් මගේ channel එක subscribe කරන්න. ඉතින් මේ community option එක ගැන සියලු විස්තර නිවැරදිව දැනගන්න ඕන නම් අද වීඩියෝ එක skip නොකර අනිවාර්යෙන් වීඩියෝ එක අවසානය දක්වා බලන්න. එහෙනම් අපි intro එක බලලා යමු වීඩියෝ එකට. ඉතින් මම මගේ WhatsApp එකෙන් නිර්මාණය කරන community එකෙන් සිදුවෙන්නේ මොකක්ද කියලා ඔයාට පෙන්වන්න මගේ business WhatsApp එකත් මේ වීඩියෝ එකේදී භාවිතා කරනවා. ඔයාට ඔයාගේ WhatsApp එකේ community option එක දැක් ගන්න ලැබෙන්නේ නැත්නම් ඔයා මුලින්ම ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරගන්න. ඔයා Play Store එකෙන් download කරන app අප්ඩේට් කරන්න දන්නේ නැත්නම් මම ඒ ගැනත් වීඩියෝ එකක් කරලා තිනවා. ඔයාට මේ වීඩියෝ එක දැන් ඉහළින් වැටෙන කාඩ් එකකින් ගිහින් නරඹන්න පුළුවන්. මම දැන් මුලින්ම WhatsApp එක open කරගන්නවා. දැන් ඔයාට WhatsApp එක open කරගත්තට පස්සේ මම නිර්මාණය කරපු WhatsApp group 3ක් මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙම group 3 මම නිර්මාණය කරේ community එකක් නිර්මාණය කිරීමට WhatsApp group අවශ්‍ය වන නිසා. මෙම group 3 සමාජිකයෙක් විදිහට මගේ business WhatsApp contact එක මෙම group 3ට මම වෙන වෙනම එක් කරා. මම දැන් WhatsApp එකෙන් back වෙනවා. දැන් මම මගේ business WhatsApp එක open කරගන්නවා. දැන් ඔයාට මගේ normal WhatsApp එකේ තිබ්බ group 3ට මගේ business WhatsApp එකේ contact එක එක් කරලා තියෙන නිසා මෙම group 3 ඔයාට business WhatsApp එකේ මේ විදිහට දැන් බලා ගන්න පුළුවන්. මම දැන් නැවතත් මගේ normal WhatsApp එකට යනවා. දැන් මම මේ විදිහට WhatsApp chat එකෙන් මේ විදිහට WhatsApp community එකට යනවා. දැන් මම ඔයාට කියලා දෙන්නේ community එකක් නිර්මාණය කරන ආකාරය. මම දැන් මෙතන කොළ පාටට තියෙන start your community කියන එක touch කරනවා. දැන් ඔයාට මෙතන ඉහළම community name කියලා බලා ගන්න පුළුවන්. ඔයා මෙතන ඔයාගේ community එකට ගැලපෙන name එකක් මේ විදිහට type කරගන්න. දැන් ඔයාට යටින් community description කියලා බලා ගන්න පුළුවන්. ඔයා මෙතන ඔයාගේ community එකට ගැලපෙන description එකක් මේ විදිහට type කරගන්න. මම දැන් ඉහළින් තියෙන community icon එකට photo එකක් select කරගන්නවා. මම දැන් මේ කැමරාව touch කරනවා. ඔයාට දැන් මෙතනින් gallery එකට ගිහින් අවශ්‍ය නම් photo එකක් select කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මෙතන emoji and sticker කියන එක touch කරලා emoji එකක් හරි sticker එකක් හරි මේකට add කරගන්න පුළුවන්. මම මේකට emoji එකක් add කරනවා. මම දැන් මේ emoji එක select කරගන්නවා. දැන් ඔයාට මේ emoji එකේ background එකට අවශ්‍ය වර්ණයක් මේ විදිහට select කරගන්න පුළුවන්. දැන් මම community එකට emoji එකක් add කරලා අවසානයේ දකුණු පැත්තේ ඉහළින් තියෙන හරි ලකුණ touch කරනවා. දැන් ඔයාට community එකට මේ emoji එක add වෙලා බලා ගන්න පුළුවන්. මම දැන් තිරේ පහළින් දකුණු පැත්තට තියෙන ඊතලයේ touch කරනවා. දැන් ඔයාට ඉහළින් බලා ගන්න පුළුවන් create new group කියලා. ඔයාට මේකෙන් දැන් ඔයාට group නිර්මාණය කරලා මෙම community එකට add කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට යටින් බලා ගන්න පුළුවන් add existing group කියලා. ඔයාට මේකෙන් ඔයා දැනට නිර්මාණය කරගෙන තියෙන group add කරගන්න පුළුවන්. මම දැන් මේක touch කරනවා. මම කලින් නිර්මාණය කරගත්ත group 1, group 2, group 3 යන group 3 මේකට දැන් add කරගන්නවා. මම දැන් මේ group add කරගත්තට පස්සේ පහළින් තියෙන ඊතලයේ touch කරනවා. දැන් ඔයාට මම add කරපු group 3 මේ විදිහට community එකට add වුණා බලා ගන්න පුළුවන්. ඔයාට මේ විදිහට group 21ක් මේකට add කරගන්න පුළුවන්. මම දැන් මෙතන පහළ තියෙන හරි ලකුණ touch කරනවා. ඔයාට දැන් මම community එකට lashan.com කියලා දීපු name එකට අදාළව community එක නිර්මාණය වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාට මම add කරපු group 3ත් මේ විදිහට add වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම දැන් මෙතනින් back වෙලා chat කියන එකට යනවා. දැන් ඔයාට chat එකට ගියාම මම කලින් නිර්මාණය කරපු group 3ට අමතරව මම නිර්මාණය කරපු lashan.com කියන community එකත් බලා ගන්න පුළුවන්. මම දැන් මෙතනින් back වෙලා business WhatsApp එකට යනවා. දැන් ඔයාට මේකෙත් බලා ගන්න පුළුවන් එම group 3ට අමතරව lashan.com කියලා community එකක් නිර්මාණය වෙලා තියෙනවා. business WhatsApp එකට අදාළ මෙම contact එක මෙම group 3 සමාජිකයෙක් විතරක් වෙන නිසා මෙම community එකට message දාන්න පුළුවන් මෙම group 3ට අදාළ admin ට පමණයි. දැන් මම නැවතත් මගේ WhatsApp එකට යනවා. දැන් මම මෙතන community එක open කරගන්නවා. දැන් මම මේ විදිහට community එකට මේ විදිහට message එකක් යවනවා. දැන් මම මෙතනින් back වෙලා නැවතත් මගේ business WhatsApp එකට යනවා. දැන් ඔයාට business WhatsApp එකට ගියාට පස්සේ මම යවපු message එක මේ community එකේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙම group වල ඔයාට මේ message එක දැක් ගන්න ලැබෙන්නේ නැහැ. community එකට එවන message ඔයාට දැක් ගන්න ලැබෙන්නේ මේ විදිහට community එකේ විතරයි. දැන් මම නැවතත් මගේ normal WhatsApp එකට යනවා.
ඔයාට මේ විදිහට කමියුනිටි එකක් නිර්මාණය කරන්න පුළුවන් ඔයා ඇඩ්මින් ඉන්න ගෲප් වලට විතරයි. ඔයාට මේ විදිහට මම වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ ඔයා නිර්මාණය කරලා තියෙන ගෲප් වල සමාජිකින් ගොඩක් ඉන්නවා නම් එම ගෲප් මේ විදිහට කමියුනිටි එකට ඇඩ් කරලා ඔයාට අවශ්‍ය නිවේදන මේ විදිහට කමියුනිටි එක යවන්න පුළුවන්. ඔයාට මේ කමියුනිටි එක සාමාන්‍ය විදිහට මේ ආකාරයට සිලෙක්ට් කරලා ඩිලීට් කරගන්න බෑ. දැන් මම ඔයාට කියලා දෙන්නම් අපි නිර්මාණය කරපු කමියුනිටි එක නිවැරදිව කොහොමද ඩිලීට් කරගන්න කියලා. මම දැන් මෙතන chat එකෙන් කමියුනිටි එකට යනවා. දැන් මම මෙතන පහළ තියෙන view all කියන එක ටච් කරනවා. දැන් මම මෙතනත් පහළටම ගිහින් deactivate community කියන එක ටච් කරනවා. දැන් මම මෙතන රතු පාට deactivate කියන එකත් ටච් කරනවා. දැන් මම මෙතනත් deactivate කියන එක ටච් කරනවා. දැන් ඔයාලට මේ community එක deactivate වුණා මේ විදිහට බලා ගන්න පුළුවන්. මම දැන් මේ විදිහට community එක deactivate කරපු නිසා chat වලට ගිහින් දැන් මේ community එක මේ විදිහට delete කරන්න පුළුවන්. දැන් මම මේ විදිහට මේක select කරලා මේ විදිහට delete කරනවා. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට WhatsApp එකට අලුතෙන් එක්වන community option එක කියන්නේ මොකක්ද, WhatsApp community එකෙන් සිදුවෙන්නේ මොකක්ද වගේම community එක නිර්මාණය කරගන්න ආකාරය හා community එක නිවැරදිව delete කරගන්න ආකාරය ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එකේ ඔයාලට කොතන හරි තැනක් තේරුම් නැත්නම් community එක නිර්මාණය කරද්දී හරි community එක deactivate කරද්දී හරි ඔයාලට ප්‍රශ්නයක් આવොත් අනිවාර්යෙන්ම මට comment එකක් දාන්න. මම ඔයාලට ඒකට අනිවාර්යෙන්ම reply එවනවා. ඉතින් අද ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් මේ වගේ වීඩියෝ දෙකටම බලන්න කැමති නම් පහළ තියෙන subscribe button එක බලලා මගේ channel එක subscribe කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයා පහළ තියෙන bell icon එක ඔබලා ඔයා ඒකේ all දුන්නොත් එහෙම මම දාන අලුත්ම වීඩියෝ වල notification එක ඔයාගේ දුරකථනයටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාට මේ වීඩියෝ ගැන හිතන ඕනම අදහසක් පහළ comment section එකේ comment කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න යන්න. ඒ වගේම ඔයාගේ social media වල ඉන්න යාළුවෝ අතරත් මේ වීඩියෝ එක share කරගන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් තවත් අලුත් දවසක හමු වෙමු. ඔයාට සුබ දවසක්.